COVID-19 virus ආසාදනයේ ඌ රෝගීන් 510 දෙනෙකු පිළිබඳව ඊයේ දින තහවුරු වීමත් සමග මිනුවන් කුඩ හා පෑලියකඩ COVID පොකුරේ සමස්ත ආසාදිතයන්ගේ සංඛ්‍යාව 10000 සීමාව ඉක්මවා ගියා. එසේම මෙරට සමස්ත COVID-19 වෛරස් රෝගීන්ගේ සංඛ්‍යාවද 13929 දක්වා ඉහළ ගොස් ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ සඳහන් කළේ. මේ අතර COVID-19 වෛරසය ආසාදනයේ වීමෙන් මෙරට සිදු වූ 35 වන මරණය ඊයේ දින වාර්තා වුණා. එලෙස මියගොස් ඇත්තේ 78 හැවිරිදි පිරිමි පුද්ගලයෙකු වන අතර පශ්චාත් මරණ පරීක්ෂණයේදී ඔහු කොවිඩ් ආසාදිතෙකු ලෙස හඳුනාගෙන ඇති අතර මරණයට හේතුව කොවිඩ් 19 සමග ඇති වූ හෘද අබාධයක් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මිය සිදු මරණය වියපත් පුද්ගලයෙකුගේ කොළඹ 19 ප්‍රදේශයේ වාසය කරන නිදන්ගත රෝග කිහිපයකින්ම පෙළෙන නිවසේදී මියගොස් සිටියදී කොළඹ මහනුවරට රැගෙන යමින් පසු සිදු කරන ලද පරීක්ෂාවකින් ඔහුට කොවිඩ් 19 රෝගයක් ආසාදනය වී තිබෙන බවට හඳුනාගත්තා. ඒ වගේම මේ අපි හඳුනාගත්තු රෝගීන්ගෙන් පෑලියකොඩ සහ මිනුවන්ගොඩ පොකුරට ආශ්‍රිතව මේ වන විට රෝගීන් 10000කට අධික ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා. සමස්තයක් වශයෙන් 10447 දෙනෙක් ඉන්නවා ඒ පොකුරට සම්බන්ධව. ඒ වගේම ඊයේ දවස් තුළට ඒ පොකුරට සම්බන්ධව රෝගීන් 510ක් අලුතෙන් හඳුනා ගන්න ලැබුවා. එයින් කොළඹ දිස්ත්‍රික්කයේ රෝගීන් 195ක්, ගම්පහ දිස්ත්‍රික්කයේ රෝගීන් 85ක්, කලුතර දිස්ත්‍රික්කයේ රෝගීන් 32ක්, අනිත් ප්‍රදේශවලින් ඉතුරු රෝගීන්ව වාර්තා වෙනවා. මේ අතර අනුරාධපුර නගරයේ ස්ථාන කිහිපයක සැරිසරන ලද යාචකීන් 135 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කිරීමට කටයුතු කළ බව අනුරාධපුර මහනගර සභාවේ නාගරික කොමසාරිස් රුවන් විජේසිංහ මහතා සියත අප කළ විමසීමකදී සඳහන් කළා. අනුරාධපුර පූජා නගරයේ සිංහකුළුණ ආසන්නයේ රැඳී සිටි යාචකයෙකුට කොවිඩ් 19 වෛරසය වැළඳීම හේතුවෙන් අනුරාධපුර දිස්ත්‍රික් ලේකම් කාර්යාලය සෞඛ්‍ය අංශ පොලිසිය යුද හමුදාව හා නගර සභාව විසින් නගරයේ යාචකීන් සියලු දෙනා මෙලෙස නිරෝධායනයට යොමු කිරීමට පියවරගෙන තිබෙන බවයි ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ. පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා මෙලෙස අදහස් පළ කළා. මේ රෝග ව්‍යාප්තිය අනුව අපිට රෝගය තියෙන තත්ත්වයේ එක එක විදි එක එක ආකාරයට වර්ග කරන්න පුළුවන්. ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් මෑතකදී හඳුන්වලා දීලා තියෙනවා එක එක විවිධ මට්ටම්. අපි අපේ රටට විශේෂ වන මට්ටම් තත්ත්වයක් අපේ සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් ප්‍රකාශයට පත් කරනු ලැබුවා. ඒ තුළ අපි පොකුරු කිහිපයක් රට තුළින් වාර්තා වෙන තත්ත්වයකදී තුන්වන මට්ටමේ තුන්වන අගිය තියෙනවායි කියලා තමයි අපි සෞඛ්‍ය අමාත්‍යාංශය අපේ රටට සුවිශේෂ වන මට්ටම ප්‍රසිද්ධ කළේ. එහෙම මට්ටමක් අපි නිර්ණය කරන්නේ ඒ අවස්ථාවේදී ජනතාව විසින් කළ යුතු කාර්යයන් නොකළ යුතු කාර්යයන් ඒ වගේම මොන මොන ව්‍යාපාරද මොන මොන වගේ සමාජ ස්වස්ත්‍යෙන්ද සමාජ ක්‍රියාකාරීත්වයෙන්ද අපිට කරන්න පුළුවන් කියන එක තීරණය කිරීම සඳහා. ඉතින් මේ අවස්ථාවේදී ඒ තුන්වන අවධියේදී ඉන්නකොට හුදකලා කරපු නැති ප්‍රදේශවල වෙනදා කරපු හැමදේම කරන්න බෑ. ඒ අවස්ථාවේදී නොඑක් දේවල් සීමා කරන්න සිද්ධ වෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.